හායි කොහොමද ඔයාලට? ඉතින් අද වීඩියෝ එකෙන් අපි ඔයාලට ගේන්නේ Aberdeen වල umbrella street එක. Aberdeen වලට එන හැමෝම වගේ ආසාවෙන් බලන්න එන තැනක් තමයි මේ street එක. ඒක හදලා තියෙන්නේ ෆොටෝස් ගන්න විතරක් කියලා හිතුවට ඇත්තටම මේක පිටිපස්සහ තියෙන කතාව ඊට වඩා වෙනස්. මිනිස්සු තුළ තියෙන විවිධ මානසික තත්ත්වයන් පිළිබඳව දැනුවත්භාවය ඇති කරන එක තමයි මේ umbrella project එකේ අරමුණ වෙලා තියෙන්නේ. ADHD කියන charity organisation එකෙන් තමයි මේ umbrella project එක UK වල කරලා තියෙන්නේ. ටින්නවල වගේම තවත් සිටිස් ගණනාවක තියෙන මේ ප්‍රොජෙක්ට් එකෙන් ප්‍රධාන වශයෙන්ම ඒගොල්ලෝ ADHD autism වගේ ප්‍රධාන මානසික අවශ්‍යතා පහක් නිරූපණය කරලා ඒ පිළිබඳව මහජන දැනුවත්භාවය ඇති කරන්න තමයි අරමුණු කරගෙන තියෙන්නේ. විශේෂයෙන්ම හැම මිනිස්සෙක්ගෙම තියෙන අවශ්‍යතා හැකියාව වගේ දේවල් වලට ගරු කරන්න ඕනි කියන එක තමයි මේකෙන් දෙන්න හදන පණිවිඩය. මේ ලස්සන umbrella street එකේ ඇවිදින්න යන්න කලින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ ලස්සන වීඩියෝස් ඉස්සරහටත් බලන්න. I love you more.